වගේ මූලද්‍රව්‍ය 118ක් මේ දරුව කටපාඩමින් කියන දෙයනේ කටපාඩමින් කිව්වත් මේක පුදුමයක්. Helium, lithium, beryllium, boron, carbon, nitrogen, oxygen, fluorine, neon, sodium. එන හරියටම exactly 69 නේ. Practical term අපි බෝල් එක කොට size එක දන්නේ. density එක දන්නේ. ඒත් අවුරුදු දෙකක් ඉස්කෝලේ ගිහිල්ලා නැහැ. ඒතකොට දැන් ඉන්න ඕන හරියනම් 7 වසරේ. ආන්න යන්නේ challenge එකක් දෙන්නේ. angle එකක්. Have you heard about that right angle? 13 centimeters. Wonderful, brilliant. The value of square root 144. 144. It is 12. 3.16 කියන බලනවා. Guten Morgen, mein Name ist Schwester. Zur Heimung statt Namen nach Chemistry, Electrochemistry, Astrophysics, Physics. ඒ දැනුම මහට ලැබුණේ මගේ දරුවගේ. මහාචාර්යවරයෙක් ගෙදරට ආවා. ඒක අපි ගාව ලිඛිත සාක්ෂි තියෙනවා. ගැන දැනගන්න ඕන ඉහළ ආයතන පවා ගන්න. ගන්න උනට කිසිම ප්‍රතිචාරයක් ඒගොල්ලන්ගෙන් හම්බ වෙන්නේ නැහැ. අද මම හොයාගෙන ආවා අපේ රටේ සම්පතක්. ඒ තමයි මීට අවුරුද්දකට කලින් මේ පුතා දැන හඳුනගත්තා සමහරු ලංකාවේ භාෂා 17ක් විෂයන් 20ක් දැනුම් ගබඩාවක් බණ්ඩාරගම රිෂිත පුතා භාෂා 17ක් විෂයන් 20ක් හිතා ගන්න බැරි දැනුමක්. ඇත්තට මේ දරුවත් එක්ක කතා කරනකොට මට තේරුණා ඒකේ සාමාන්‍යයෙන් උසස් පෙළ O level කරන ළමයින්ට දැන් අපි උගන්වනවනේ සාමාන්‍යයෙන් දෙතුන් පාරක් තේරුම් කරලා කරන්න ඕන ගණිත ගැටලු මේ දරුවට මම කරේ තප්පර ගානයි. ඒ තප්පර ගානෙන් ඒ ගාන පැහැදිලි කරලා ඊළඟ ගානට යනකොට මට මේ දරුවට කිසිම පැහැදිලි කිරීමක් කරන්න ඕනේ නැහැ. මෙයා ඒක අල්ලගෙන තවත් දෙයක් ඉස්සරහට පියවර තියනවා. අපේ රටේ අනාගතයේ අපේ රටේ තාක්ෂණය මේ රට වෙනස් කරන්න පුළුවන් දැනුමක් තිබෙන දරුවෙක්. දැන් මේ ඔබට පේනවා ඇති මේ පිටිපස්සේ මැප් එකක් තියෙනවා සිතියමක් තියෙනවා මේ ලෝක සිතියමක් තියෙන්නේ කෙටියෙන් කිව්වොත් මේ ලෝක සිතියම යම්කිසි පරිමාණයකට මේ දරුව තමයි මේ ලෝක සිතියම නිර්මාණය කරලා තියෙන්නේ. තමන් මේ දරුවෙන් ඇහුවා ඔබ මේක ඇන්දේ කොහොමද කියලා. ඉතින් මේ දරුව කියන කතාවක් තමයි මේ දැනට තිබෙන ලෝක සිතියමේ යම් දුරවල් යම් වර්ගඵල අසත්‍යයි. ඒ කියන්නේ ඒවා නිවැරදි අඥාන වලට නෙවෙයි පවතින්නේ කියලා. ඒ කියන්නේ ඒකට හේතුව අපේ දරුවා කියයි. මේ දරුවා කතා කරපු භාෂා ඇත්තටම පෞරාණික භාෂා. ඒ කියන්නේ අපි දැන් අවුරුදු 100කට කලින් ගත්තොත් අපේ සිංහල භාෂාව මීට වඩා ගොඩක් වෙනස්. දැන් අවුරුදු 100කට කලින් මිනිස්සෙක් එකපාරට අවදි වෙලා කොමා තත්ත්වයේ ඉඳලා හරි අවදි වුණොත් දැන් සිංහල කතා කරන්නේ එතුමට තේරෙන්නේ නැහැ. එතුම කතා කරන්නේ අපිට තේරෙන්නේ නැහැ. ඒතර අපේ පෞරාණික සිංහල භාෂාව ඊට වඩා ගොඩක් වෙනස්. උච්චාරණය වෙනස්, අක්ෂර වෙනස්. ඒ නිසා මේ වීඩියෝ තුලින් මේ භාෂා ගැන කතා කරන්න නෙවෙයි මම ඇත්තටම මේක හයිලයිට් කරන්නේ මේ දරුවගේ තිබෙන විද්‍යා දැනුම, ගැඹුරු විද්‍යා දැනුම, ඒ වගේම ගණිත දැනුම අද්විතීයයි. අපේ දරුවගෙන්ම අහලා බලමු. මුලින්ම මේ භාෂා ඔබට කීයක් පුළුවන්ද? මොන රටවලද භාෂා පුළුවන්? ඒ වගේම විෂයන් මොනවද කියලා අපි අහලා බලමු. පුතේ ඔයාලට මොන භාෂාද දැනට පුළුවන්? And පුළුවන් මේවා Japanese, ඒ වගේම German, French ඔය basic පුළුවන්. ඒ වගේම Portuguese basic පුළුවන්. මොනවද දන්න subjects දැනට ඔබට follow කරලා ඔබට දැනෙන subjects මොනවද? මුලින්ම අපි main subjects 5 වගේ ගත්තොත් එනවා chemistry, electrochemistry, astrophysics, physics, ඒ වගේම එනවා මේ මොනවද geometry, geography, history, quantum mechanics පොඩ්ඩක් පුළුවන්. ඒ වගේම මට ඔය biology, biochemistry, ඒ වගේම inorganic chemistry පුළුවන්. inorganic chemistry ඊට පස්සේ ඒවට පස්සේ වැඩිම මට පුළුවන් ඔය මේවා මොනවද ඔය mineralogy වගේ mineralogy, gemology, ඒ වගේම ඔය සාමාන්‍ය refining methods, ඒ වගේ ගොඩක් ඒවා chemical methods තමයි දන්නේ. ඒ වගේම තමයි පුළුවන්. දැන් පුතා කතා කරන ওই සබ්ජෙක්ට් සාමාන්‍යයෙන් ඇත්තටම අපි මේ A level කරන දරුවෙක්වත් මේ දන්නේ නැහැ. ඒ කියන්නේ මේ දරුවත් එක්ක මම කතා කරා මේ වීඩියෝ එකට කලින් අපි කතා කරා ඒවා මට වීඩියෝ 20කින්වත් ඉවර කරන්න බැරි දැනුමක්. ඒ නිසා මම කියන්නේ මේක බලන අධ්‍යාපනඥයෙක් හරි කවුරු හරි මේ කෙනෙක් මේ දරුව සොයාගෙන ඇවිල්ලා
මේ දරුවගේ මේ දැනුම් සම්භාරය මේ තේරුම් ගන්න. නැත්තම් ඇත්තට මේ වීඩියෝ එක තුලින් අපිට හරි අමාරුයි කියලා මම කල්පනා කරනවා. මොනවද ඊට පස්සේ අහන්නේ මේ දරුවගෙන් මොනවද මේ දරුවගෙන් මේ වීඩියෝ එක තුලින් ගන්න කියලා. ඒ කියන්නේ එච්චර. ඒ කියන්නේ මගේ මේ ගෙදරට ආවට පස්සේ මගේ ඔළුව අවුල් වෙලා තියෙන්නේ මම මොනවද අහන්නේ කියලා මේ දරුවගේ. එච්චර මේ මාතෘකා රසක් මට හරි ආසයි මේ දරුවත් එක්ක කතා කරලා ලැබීම ගැන. ඉතින් මේ පුතා මේ ඊට පස්සේ මොනවද ඔයාලට දැනට පුළුවන් භාෂා? ඔය mainly ඔය කියන්නේ ඔය Japanese, French ඒවා greet කරන්න පුළුවන්. ඒ වගේම simple talking පුළුවන්. German පුළුවන්. දැන් අපි කලින් වීඩියෝ එකෙත් මම ඇත්තටම ඔයා ගැන බැලුවා පුතේ මේ භාෂා ගොඩක් කතා කරගෙන යනවා. දැන් ඒකෙදි පවණක් අය හිතන්න පුළුවන් මේව කාට පාඩම් කරලා එහෙම කියලා. නමුත් පුතාගේ දැන් වයස කීයද? දැන් 12. 12. එතකොට කලින් වීඩියෝ එක කරනකොට වයස? එතකොට 5 වසර පුතා. ඔව් එතකොට 10 වගේ 10 and a half වගේ. 10. ඔව් 10. එතකොට දැන් බලන්න දැන් අවුරුදු දැන් 12 නේ. ඔව් 12. 12. ඒ කියන්නේ 7 වසරනේ. සාමාන්‍යයෙන් 7 වසරදී අපි ගණිතය උගන්වන ගුරුවෙක් හැටියට 7 වසරේ සාමාන්‍යයෙන් සරල සමීකරණ විතරයි මේ සමීකරණ වලින් තියෙන්නේ. දැන් මේ දරුවා ගණිතය පැත්තෙන් ගත්තත් මේ වර්ගජ සමීකරණ වලටත් එහා ඝනමූල අපි ඝනමූලය සුළු කිරීම කරන්නෙත් 11 වසරේ සාමාන්‍යයෙන් තුට්ටක් තියෙනවා. ඉතින් ඝනමූල එතන 11 වසරට එහා ගිහපු දැනුමක් මේ දරුවගේ තියෙනවා. ගණිත පැත්තේ. Guten Morgen, mich nenne ich Schwester. Zur Heimung statt Namen nach Susan. දැන් අපි තමු ඔයා මම ජපානයේදී හම්බ වෙනවා. මගේ නම ජනක. ඔව්. දැන් මම ඔයා ගැන හඳුන්වලා දීලා ඔයා මට ග්‍රීට් කරනවා. කොහොමද කරන්නේ ඒක? අපි එහෙමනම් කරන්නේ konnichiwa, dose yoroshiku. Namaste, konnichiwa Janak-san. Oh my god. බලන්න දැන් ඔයා ඒ කියන්නේ මේ ජීවිතේට මේ ජපන් ක්ලාස් ගිහිල්ලාවත් ජර්මන් ක්ලාස් ගිහිල්ලාවත් පොතක් පතක්ක් බලලා නෙමෙයි කියන්නේ. නෑ. ඇත්තටම මම ආර වටනවා. ඒ කියන්නේ මේ දරුවා ඉස්කෝලේ ගිහිල්ලා තියෙන 5 වසරට විතරයි. 5 වසර ඉඳලා 7 වසර වෙනකන් අවුරුදු 2ක්. දැන් මේ දරුවා ඉස්කෝලයක් නැතුව ඉන්නේ. ප්‍රංශෙදී ඔයා මම මීට් වෙනවා. ඕකේ? කොහොමද ප්‍රංශ භාෂාවෙන් මාත් එක්ක කතා කරන්නේ? I will publish it like this. Bonjour Janke. Also parle de français. Tem também hello Janke. ඔය French දන්නවද? මොකද අපි දන්න විදිහට මේ සාපේක්ෂතාවාදය theory of relativity. දැන් සාපේක්ෂතාවාදය අධ්‍යයනය කරනවා ක්‍රම තුනකින්. නේද පුතා? අපි දැන් කතා කරනවා classical relativity. ඊට පස්සේ අපි කතා කරනවා special relativity. ඊට පස්සේ general relativity. දැන් classical relativity කියන්නේ මේ සාම්ප්‍රදායික සාපේක්ෂතාවාදය. special relativity කියන්නේ විශේෂ සාපේක්ෂතාවාදය. ඊට පස්සේ අපි කතා කරනවා general relativity. ඒ කියන්නේ සාමාන්‍ය සාපේක්ෂතාවාදය. එතකොට could you please explain the theory of relativity in brief? Let's take theory of relativity. Yeah. If you take the classical theory of relativity, relativity means from whichever point you look at some, let's see, an occurrence. Someone gets hit by I guess a van. Yeah. So if someone is close enough to, let's see, someone is 2 meters away from the accident, you can clearly see it. Yeah, but let's say there's someone 2 miles away from the accident. Our vision is impaired. If it was entirely flat with no other tall structures, we would both be able to see it. And if there were 2 people both 2 meters near the accident, they would both see the same thing, but in a different angle. If you see something let's see, they see the tire of the bike the man was on fly away. They see it cleaning off. Both of them see it. Yeah. Even though the angle is different, the occurrence is still the same. That's the meaning of relativity. දැන් දැන් ඔයාට දැන් මේක බලන වීඩියෝ එකක් බලන කෙනෙක් ඔබ උසස් පෙළ සාපේක්ෂ ප්‍රවේගයවත් අහලා නැත්නම් සාපේක්ෂතාවාදය නිකන්වත් අහලා බලලා නැත්නම් මම පොඩ්ඩක් දලා අදහසක් කිව්වොත් දැන් අපි හිතමු ටිපර් එකක හරි ලොරි එක හරි අපි ලොරියක් ගමුකෝ ලොරි එක පිටිපස්සේ හිටගෙන යනවා
දරුවෝ දෙන්නෙක් පිරලා බැදෙන්නෙක් අපි හිතමු ලොරි එක උඩ හිටගෙන යනවා අඩි 3-4ක් ඈතින් හිටගෙන යනවා දැන් ලොරිය යනවා පැයට කිලෝමීටර 50ක වේගයෙන් කිලෝමීටර 50ක වේගයෙන් යනවා දරුවෝ දෙන්න බෝලයක් පාස් කරමින් ඉන්නවා ලොරිය ඇතුලේ හිටගෙන ඉන්නේ දුව නෙවෙයි හිටගෙන ඉන්නේ ස්ථාන දෙකක ලොරිය ඇතුලේ බෝලයක් පාස් කර ඉන්නවා ලොරිය ඇතුලේ ලොරිය යන්නේ පැයට කිලෝමීටර 50ක වේගයෙන් අපි හිතමු දැන් ඔන්න ඒ දරුවෝ දෙන්න ඒ බෝලය පාස් කරන්නේ පැයට කිලෝමීටර 10ක වේගයෙන් කියලා බෝලේ පාස් කරන්නේ එතකොට ලොරියට සාපේක්ෂව දරුවෝ දෙන්න නිශ්චලයි නේ පුතේ ලොරියට සාපේක්ෂව දරුවෝ දෙන්න නිශ්චලයි නමුත් අපි සැබෑවටම දන්නවා ලොරිය පැයට කිලෝමීටර 50ක වේගයෙන් යනවා කියලා එතකොට එළී ඉන්න දරුවා නිශ්චල වෙන්නේ එයාට පේන්නේ පැයට කිලෝමීටර 10ක වේගයෙන් බෝලේ චලනය වෙනවද නැත්නම් 50ක වේගයෙන් චලනය වෙනවද අපි පුතාගෙන් අහලා බලමු what will be the answer let's see the actual speed of the ball is 10 is 10 kilometers per hour the vehicle whatever that vehicle it is it's going at 50 kilometers per hour. We see it going faster than it actually is because we are in a stationary position. We are stationary, and the ball is inside the vehicle, some sort of vehicle. It's inside it. So we see that we should see that. Oh my God! The ball got to this point of the vehicle before the vehicle can surpass it. So which means that should be faster than the vehicle. Then if the vehicle is 50 kilometers, we can estimate that it's upwards of 55, like 60, 62, around that range. Because, and we are counting. We can say we have to get the answer by adding. So by adding the velocities. 60. 50 plus 10. 60. Then අපි ගණනය කිරීම කරනකොට සාමාන්‍ය අපි කියන රයිට් වාහන යනවා පැයට කිලෝමීටර 50කින් පිල්ල බෙදෙන්න බෝලේ පාස් කරනවා පැයට කිලෝමීටර 10කින් ඒතකොට අපි ගණන් හදන්නේ 50 plus 10 answer is 60 right 60 can theoretical දැන් මේ දරුවෝ කියන්නේ ඒක තියරියක් විතරයි කියන්නේ ප්‍රැක්ටිකල් නෑ ඒකනේ ඊට වඩා මෙයා එහාට ගිහලා තියෙනවා දැන් අපි උසස් පෙළදී කරන්නේ ආරි ලක්කන් දෙක එකතු කරා මේක තමයි උත්තරේ මෙයාගේ තියෙනවා ඊට වඩා විෂන් එකක් තේරෙනවද ඒ කියන්නේ මෙයා කියන්නේ පුතා පුතෝද මේ තව මොනවද ඒකට බලපාන්න පුළුවන් ඒ කියන්නේ සිස්ටම් නොවෙන් හරියටම එක්සැක්ට්ලි සිස්ටම් නොවෙන් ප්‍රැක්ටිකල් අපි බෝල් එක කොට සයිස් එක දන්නේ density එක දන්නේ ඒක හීලියම් මොලිකියුල් වෙන්න පුළුවන් නැත්නම් පියුර් ඔක්සිජන් වලින් වෙන්න පුළුවන් ඒ density එකයි ඒකට තියෙන මෙටීරියල් එක අනුව මේ වෙනවා මොකද ඒක තමයි air resistance කියන්නේ අපිට මෙහෙම නිකන් no energy use කරලා මෙහෙම කරන්න බෑනේ මෙහෙම අපි drop කරන speed එකට වඩා speed එක drop වෙනවා මොකද එයා අපේ එළියෙන් move කරන energy යනවා මේකින්ද තමයි ඒ වගේ සම්පූර්ණ ස්පීඩ් එක 60ට වඩා හරියට ෆ්ලක්චුවේට් කරනවා. මොකද එයා කියන හරියට 58 වගේ ඒ රේන්ජ් එකේ ඉන්නේ. around 60. Around 60. තමයි ඔය estimation. ඒක theoretical estimation. Practical නෑ. I think you will understand his skills. So you have to study him. Right? හැමදේම relative. ඇත්තට ඔය world එක move කරන්නේ මම හිතන්නේ 800 miles per hour. ඔය රයිට මනසී ස්පීඩ් එකකින් කරගෙන. එන්නේ ඒකින්ද හරිය බැලුවොත් අන්න අරක අපිට වඩා slow. අන්න ඒක තමයි relativity. හැමදේම අපිට එහෙම වෙන්නේ අපි field of view එක තියන්නේ. field of view එකට move වෙන එක අපි permanent සාමාන්‍ය creature කෙනෙක් ground එක permanently lock වෙලා ඉන්නේ. කියන්නේ අපි jump කරලා දැන් පුතා දැන් ඔයා දැන් අපි දැන් සාමාන්‍ය මේ විද්‍යා දැනුම තියෙන කෙනෙක් ඔය ගැලැක්සි ගාවේ නවතිනවනේ. ගැලැක්සි එකෙන් එහා කතා කරන්නේ. දැන් ඔන්න ඉර මේ චලනය වෙනවා. එතකොට ගැලැක්සිය ගැන කතා කරනවා. ඔබ හිතන විදිහට ගැලැක්සියත් වෙනස් වෙනවද නැද්ද? ගැලැක්සි වෙනස් වෙනවා. ගැලැක්සිය වෙනස් වෙනවා. දැන් අපි we have the Andromeda galaxy. It's about 2.35 times bigger than our galaxy, the Milky Way. It's bigger. Astronomers have predicted that our Milky Way galaxy and the Andromeda galaxy will collide. Oh my God.
Yeah. තේරෙනවද ඉතින් ඔයාලට තේරෙනවද මෙයා අපි මේ කතා කරන්න මේ A level මට්ටමේ මේ නිවිදරු මේ ඉන්නේ. ඒ ලොකු ඉන්ස්පිරේෂන් එකක් තමයි දැන් මේ බණ කටින්නවා ඊයොත් මැරෙනවා ඒ හැප්පිලා කියලා. Yeah. අපිට ඒක එෆෙක්ට් එකක් නෑ. එෆෙක්ට් එකක් නෑ. හ්ම්. and collide දෙනවනේ Yeah. slowly වෙන්නේ. collide වුණාම අපිට මොකද දැනෙන්නේ නැහැ. space වැඩි. Yeah. void එක වැඩි. يعني collide වෙන chance එක අඩුයි. Yeah. එනකට small chance එකක් තියෙනවා. ගොඩාක් ඔය galaxy මැද ඔය supermassive black hole තියෙනවනේ. Yeah. අපේ එකක් මැද එකක් තියෙනවා. Sagittarius star තියෙනවනේ අපේ ඔය Milky Way මැද. Yeah. ඔය දැන් Andromeda කියන එක දැන් අපේ එකට 2 times larger. 2 times. 2 times. අපේ එක දැන් 2,463,000 sun masses. ඒ කියන්නේ solar masses. ඊට වඩා 2,43,000 වගේ 24,30,000 වගේ 33,000 වගේ. හරියට ඔය බරයි. density එක නෙමෙයි අපි කියන්නේ weight mass එක වැඩි. ඒකට 2 times larger වගේ නම් තමයි Andromeda වගේ තියෙන්නේ. chance තියෙනවා දැන් ඔය black holes collide වෙනවනේ. black holes small black holes or death spiral එකක් වටේ ගිහින් අන්තිමට ස්පීඩ් එක වැඩි වෙලා ඔය ඊපස් collide වෙලා ඊපස් ලොකු black hole එකක් තියෙනවා. ඒ කියන්නේ gamma burst එකක් වෙනවනේ. ඔය polar end වලින් gamma burst යනවනේ. ඒ gamma rays එක අපි අකලා දිනනවා. gamma rays එනවා. treat කරලා දිනනවා. අපි වීඩියෝ නාසවල වීඩියෝ තරම් තියෙනවා black holes එකක් ඔය collide වෙනවා. පුතා මේ පොඩ්ඩක් මම මේ අතරින් පයින්නවා මෙහෙම එකක්. දැන් අපේ විද්‍යාව ඉගෙන ගන්න ඉස්කෝලේ ඉගෙන ගන්න දරුවෝ, ඒ කියන්නේ විශ්වවිද්‍යාලේ ඉන්න අය, උසස් පෙළ ඉන්න කරන අය මේ දැන් සෞරග්‍රහ මණ්ඩලය පින්තූර තියාගෙන ඉන්නවා, ඒක ලකුණු කරනවා. ඔබ හිතනවද ওই සෞරග්‍රහ මණ්ඩලේ දැන් අපි පොතේ තියෙන සෞරග්‍රහ මණ්ඩලේ තිබෙන පින්තූරේ සත්‍ය කියලා. ඒ කියන්නේ දැන් ඇත්තටම ගත්තොත් මේ මම හිතනවා මේ පුතා මොකක් අපි දාමු මේ පුතාගෙන් අහලා බලමු. දැන් මේ දැන් තියෙන මේ දැන් අපි දුමු දැන් සූර්යයා මෙහෙම ඉන්නවා. අපි එක වටයක් යනවා පෘථිවිය. ගිහිල්ලා ඔබ හිතනවද ඊළඟ වටේ යන්නේ අපි ඒ ගිහිපු වටේම කියලා? ගිහිපු වටේම නෙමෙයි. ඔය relativity ඔය අයින්ස්ටයින් ප්‍රූෆ් ලොකුම දෙයක් තමයි. දැන් මම ඔන්න අමුතු වැඩක් කරන්නේ. දැන් ඔන්න පමණක් ආයේ ඉන්නවනේ. දැන් මේක මේ වගේ වීඩියෝ එකක් දැම්මහම ඉයර්ෆෝන් ගහගෙනද ඉස්සරහින් කොළ තියාගෙනද බෝඩ් තියාගෙනද ගුරුරෙක් හැටියට ඇත්තට මටත් ඕනුනේ මේ දැනුම මේ දරුවෝ කියන්නේ ඇත්තක්ද? මේ දාපු කමෙන්ට්ස් ඇත්තද? මුලින්ම මම කරේ ඒක. ඇවිල්ලා මම මේ දරුවගෙන් වීඩියෝ එක කරන්න කලින් නොයෙකුත් පැති වලින් ඇහුව ප්‍රශ්න. ආවර්තාවක් ඇහුවා. දෙයනේ ආවර්තාවක් මම හිතුවේ 20ක් විතරයි කියලා. 118 තියෙනවා 118. Oh my god 118 118. අය බලමු තාචුට්ටගේ. ඊට කලින් මෙන්න වැඩක් කරනවා. මේ දැන් දරුවා මගේ අවංකතාවයත් මට ඕන මේ දරුවා රැක ගන්න. මේ දරුවාගේ දැනුම ඔබට පෙන්වන්නයි මට ඕන. ඒක ඔප්පු කරන්න මම ඔන්න දැන් තුවායකින් S2 ගැට ගහලා ඉන්නේ. දැන් මම අහනවා දැන් මේ 10 වසරේ 11 වසරේ දරුවන්ගෙන් මම පවණක් කළා ක්ලාස් කරනකොට අහනවා මෙන්න මේ රසායනික සූත්‍රය මොකක්ද කියලා. ගොඩක් ළමයි දන්නේ නැහැ. ඒ කියන්නේ සාමාන්‍ය දැනුමක් තිබෙන ළමයි දන්නේ නැහැ. දැන් බලමු මේක අහලා බලමු. ඔබට පේනවා ඇති මම දාපු රසායනික සූත්‍රය. Okay. පුතා H2SO4. H2SO4 H squared SO4 නේ. Yeah. ඒ කියන්නේ sulfuric acid. Okay, good. Next HCl. Hydrochloric acid. Hydrochloric acid. Yeah. Then දැන් මේ දරුවා මේ වෙනම mineralogy ගැන ඒ කියන්නේ ඛනිජ විද්‍යාව පිළිබඳව හසල දැනුමක් තියෙනවා. දැන් මම මෙයා ලියපු පොතක් බලුවා මේ බලමු මේකේ අර්ථය මොකක්ද කියලා. HAUCl4. What is that? HAUCl4. Yeah. HAUCl4 කියන්නේ chlororic acid. Chlororic acid හදන්නේ ඔය ඔක්කොරිජියා කියන්නේ concentrated nitric acid උයි concentrated hydrochloric acid එකතු කරලා ඒකට රත්තරන් දාලා ඒකෙන් ඔය දිය කරනවා. ඊට පස්සේ I think that you love mineralogy. So can you explain me how does the gold make? Okay, gold form. හැදුනේ කියන්නේ gold හැදුනේ කොහොමද කියලා පොඩ්ඩක් ඔය නියුට්‍රෝන ස්ටාර් තියෙනවනේ නියුට්‍රෝන ස්ටාර් හල් තියෙනවා නියුට්‍රෝන තරු නියුට්‍රෝන ස්ටාර් දෙකක් ඔය හැප්පෙද්දී
ඔය ඒක වටේ ඔය පිපිච්ච තරුවකින් නැත්තම් නියුට්‍රෝන ඩිකේ වලින් ඔය නියුට්‍රෝන ඔය ලෙසර් පවර් එකකින් ඔය නියුට්‍රෝන ඇදෙනවා ඔය වෙන වෙන බර යුරේනියම් වගේ යකඩ වලට. යුරේනියම් නෙමෙයි බර යකඩ වලට. ඊට පස්සේ ඒ වලින් එන්න ඝනත්වය වැඩි යකඩ යනවා. ඊට පස්සේ ඔය අයර්න් වලින් හැදෙනවා තෑලියම් ආස්ලික් වගේ ඒවා එනවා. ඊට පස්සේ අන්තිමේට අපි කියමුකෝ මොන වගේ එකක්ද අපි කියමු ඔය rare earth elements වලට ආවා කියලා. අපි කලින් rare earth elements කිව්වේ lanthanum ඔය group elements. lanthanum ට පස්සේ element වල එකකට ඔය ආව කියමුකෝ. ඊට පස්සේ ඒක ළඟේ නියුට්‍රෝන තල්තියක් කැප්පුණා. පස්සේ ඒකෙන් ඔය නියුට්‍රෝන විසික් වෙනවා. නියුට්‍රෝන විසික් වෙන එකකින් වෙන්නේ අර weak force decay එකෙන් ඔය නියුට්‍රෝන එකත් එක්ක එකතු කරලා ඊට පස්සේ එහෙම ටික වෙලා ඒකෙන් වත්තරන් හැදෙනවා. එන්නේ ඊට පස්සේ ඒවා ඇස්ටරොයිඩ් එක්ක කියන්නේ ඔය මොකද්ද උල්කාපාත එක්ක එකතු වෙලා පස්සේ ඒවා පෘථිවිය වලට ඔය වෙන ඔය කලින් තිබ්බ ඔය ප්ලැනට් වල තිබ්බේ ඔය ලොකු අපි දන්න ප්ලැනට් හැදෙන කලින් අපේ සෝලර් සිස්ටම් එකේ ඒවට ඔය ඒ වගේ නීතිය වැඩිලා එහෙම එකතු වෙලා ඊට පස්සේ තමයි රත්තරන් කියන්නේ දුර්ලභයක් දැක්කොත් ඔය ගාන තරම් දුර්ලභ නෑ. ඒක දුර්ලභ උනේ රත්තරන් ඝනත්වය වැඩිම යකඩ වලින් යන්නේ. ඒකින්ද රත්තරන් ටික ඔක්කොම අපේ කෝර් එකට වැස්සා. අපේ ඒකින්ද ක්‍රස්ට් එකේ තියෙන ගල් වල හයි විච්ච රත්තරන්ුයි ඔය ඒ ගල් කැඩිලා ඒ වලින් රත්තරන් කෑලි ඔය ගඟවල් වල ගහගෙන ගිය කෑලි විතරයි. බෑ ඇත්තටම මේ ගැන කියන්න ගියොත් මේ පුතාට කියන්න පුළුවන් මේ ගැන පැය ගාණක්. ඒක රත්තරන් හැදුනේ කොහොමද කියන්නේ khනිජයේ සංයුතිය පිළිබඳව මේ පරතරයේ මේ දරුවෝ ගන්න. රයිට් දැන් මම යන්නේ දැන් මේ උසස් පෙළ ළමයින්ටත් මාර ගේමක් තමයි මේක. මොකද්ද ආවර්තාවගුව. ආවර්තාවගුව ඉස්සනම් බැරියේ. දැන් 10 11 මේ ගොයියොන්ට ආවර්තාවගුවේ මූලික ඉස්සත් කඩපාඩම් කරගන්න බැහැ. ඒ කියන්නේ මේ නිකන් කඩපාඩම් කරා ගියාට කාණ්ඩයක් ඔස්සේ ආවර්තයක් ඔස්සේ කඩපාඩමින් ගන්න බෑ කියන්න බෑ 56ට. ඉතින් මේ පුතා මූලද්‍රව්‍ය 118ක් කඩපාඩමින් සටපට ගාලා කියනවා. දැන් මම මේ වීඩියෝ එක තුල කරන්න පුළුවන් ටික විතරයි. ඊට එහා මේ දරුවත් එක වීඩියෝ 20ක් විතර කරලා ඉවර කරන්න බැරි දැන් සම්භාරයක් තියෙනවා. මට දුක ආයිමත් මේ දුර කතර ගෙවාගෙන ආයිමත් එන්න බෑ ඉතින්. හරි. එහෙනම් වැඩි වෙලා ගන්න නැතුව අපි අහමු මේ පුතාගෙන් මූලද්‍රව්‍ය 118ක් කොහොමද කියන්නේ කියලා. බලමුද අපි? Okay, start. Hydrogen, helium, lithium, beryllium, boron, carbon, nitrogen, oxygen, fluorine, neon, sodium, magnesium, aluminum, silicon, phosphorus, sulfur, chlorine, argon, potassium, calcium, scandium, titanium, vanadium, chromium, manganese, iron, cobalt, nickel, copper, zinc, gallium, germanium, arsenic, selenium, bromine, krypton, rubidium, strontium, lithium, zirconium, niobium, molybdenum, technetium, plutonium, rhodium, palladium, silver, cadmium, indium, tin, antimony, tellurium, iodine, xenon, cesium, barium, lanthanum, cerium, praseodymium, neodymium, promethium, samarium, europium, gadolinium, dysprosium, holmium. Please stop. දැන් මට වීඩියෝ එක අදිට කරගන්න එපා පුතේ. දැන් මේක විතර කයින්ද බෑ නේ. බලන්න මෙච්චර වේගෙන් ආල්තා වගේ මෝටර මේ දරුවෝ කියනවා. ඉතින් ඊට පස්සේ විශ්මය තමයි සාමාන්‍යයෙන් අපි උසස් පෙළදී මේ අධ්‍යයනය කිරීමක් ලොකුට කරන්නේ මේ ඇල්බර්ට් අයින්ස්ටයින්ගේ විශේෂ සාපේක්ෂතාවාදයේ තුලින් මතුවන E = mc වර්ගය. මේ සමීකරණය ලෝකයේ ප්‍රසිද්ධතම සූත්‍රයෙන් ගන්න E = mc වර්ගය. එතකොට මේ E = mc වර්ගයේ පිළිබඳ පුතාට මාර කියවීමක් තියෙනවා. අයි පොඩ්ඩක් අහලා බලමු. ඔය අපි E = mc² තියෙනවනේ. E = mc² කියන්නේ පොඩි ඒකේ තේරුම තමයි a bit of mass can produce a lot of energy. කියන්නේ mass කියන්නේ මොකක්ද රේඩියෝඇක්ටිව් මැටීරියල් එකේ mass පොඩ්ඩකින් energy ඊට වඩා ලක්ෂ 100 ගුණයක් ලක්ෂ 1000 ගුණයක් ඒ වගේ වැඩිපුර එනර්ජි හදන්න පුළුවන්. ඒ වගේ තමයි ඔය අපි සාමාන්‍ය ඔය දන්නවනේ හිරෝෂිමා බෝම්බ දැන් බල කට්ටියක් දන්නවා ඇති 1945 ඕගස්ට් නැත්නම් ජූන් 6 දාපු හිරෝෂිමා බෝම්බ එක තියෙන්නේ. එන්නේ ඒක සම්පූර්ණ බෝම්බ එකට දන්නවනේ ඔය 100,000 වගේ ඩෙත්ස් ආව කියලා ඒකෙන් ඒක සම්පූර්ණ බෝම්බ එකට ඔය යුරේනියම් 235 වුණුනේ ග්‍රෑම් 10 වුණුනේ. ඊට වගේම ඒ වල තියෙන ලොකුම දේ තමයි ඒ අර මම කලින් කිව්වා වගේ පොඩි මෑස් එකකින් පොඩි බාරකින් පොඩි ඔය මෙටල් ටිකකින් ලොකු එනර්ජි එකක් ගන්න පුළුවන්.
ඔව් ඒ වගේම අපි ඉර වැඩ කරන විදිය එකකින් ගොඩක් ප්‍රූව් කරන්න උදව් කරා. අපි දැන් දන්නවා නියුක්ලියර් ෆියුෂන් වලින් ඔය හයිඩ්‍රජන් ඇටම්ස් එකතු කරලා හීලියම් ඔය ඩියුටීරියම් මේ වගේම හීලියම් ඔය අයෝන්ස් හදලා ඊට පස්සේ එන්නේ ඒකේ අර මෑත්ස් පොඩි මෑත්ස් එකක් මේව කරාම මම කිව්වා ලොකු එනර්ජි එකක් එනවනේ. ඒවා සන් එකේ ට්‍රිලියන 100 ගණක් එක තප්පරයට එනවා. එතකොට ඒ එනර්ජි එකකින් තමයි හීට් එකයි එළිය එන්නේ. ඔව් දැන් මේ පුතා වේගින් කියන් ගියේක මේ පුතාගේ තියෙන අර දැනුම එන ස්පීඩ් එකට සමහරලාට ඔබට මේ වැටහෙන්නේ නැතු කියන් යනවා. ඉතින් මම අල්ලගන්නේ පමණක් කරලා බොහොම අමාරුයි. ඉතින් ඔබට මම පැහැදිලිව පොඩ්ඩක් සරල භාෂාවෙන් කිව්වොත් E සමාන NC වර්ගයට මේ පුතා ගණන් හදලා කියන එක සමාන එක අද්විතීය දෙයක්. දැන් ඔබට මම නිකන් අදහසක් කිව්වොත් අපු ග්‍රෑම් එකක පදාර්ථ. ඒ කියන්නේ ග්‍රෑම් එකක පදාර්ථ ප්‍රමාණයක් තොර M mass එක ආලෝකයේ ප්‍රවේගයේ වර්ගයෙන් ගුණ කරාම එන එනර්ජි එක ශක්තිය ටෙරාජූල් 90ක්. ග්‍රෑම් එකකින් ටෙරාජූල් 90ක්. එතකොට ඔබ දන්නවද මේ ලංකාවේ දෛනික ශක්තිය. ඒ කියන්නේ ලංකාවට දෛනිකව මේ වැයවන ශක්තිය ටෙරාජූල් 1500ක්. එතකොට සාමාන්‍යයෙන් පදාර්ථ ග්‍රෑම් 17ක් වගේ තමයි යන්නේ ලංකාවටම දෛනික ශක්තිය දෙන්න. එතකොට සාමාන්‍යයෙන් ඔය මේ පුතා කියන විදිහට හිරෝෂිමා වලට ගහපු නාස්තික බෝම්බය වැය වෙලා තියෙන්නේ ටෙරාජූල් 15ක් වගේ නේද? නෑ ග්‍රෑම් 10 යුරේනියම් 235 දැන් යූස් කරන්නේ දැන් ඔය ටෙරාජූල් 90ක් කිව්ව යුරේනියම් 238 235 ඊට වඩා ටෙරාජූල් හදනවා. يعني 150 160 හදනවා ඒක රියැක්ටිව් වැඩි හින්දා තමයි ඔය 1935 ඔය යුරේනියම් 235 ගත්තේ. ඒව දුර්ලභයි U38 වඩා. අපිට තේරෙනවද දැන් මේ මම මේ සංසන්දනය කරමින් ඉන්නේ මේ උසස් පෙළ ඕලෙවල් ළමයිත් එක්ක ඔබට හිතා ගන්න තමයි මම මේ දරුවගේ හැමදේම සංසන්දනය කරන්නේ. ඒතර ඔබට හිතා ගන්න පුළුවන් මේ දරුවෝ ඉන්න තැන. එතකොට මේ ළමයේ මෙහෙම එකක් කිය දැන් ඔබ මේ දරුවෝ තුලින් විධිමත් දැනුමක් කොහොමද බලාපොරොත්තු වෙලා. දැන් මං අහන්න යන්නේ මෙහෙමයි. දැන් පුතේ මෙහෙමයි. දැන් මම මේ වීඩියෝ එක අප්ලෝඩ් කරාට පස්සේ නොයෙකුත් අධ්‍යාපනඥයින් මේ වීඩියෝ එක බලනවා. ගණිතඥයින්, විද්වතුන් විවිධාකාර අය බලනවා. එතකොට මමත් කැමති නෑ මගේ වීඩියෝ එකට මේ සවුත්තු කමෙන්ට්ස් වැටෙනවට. එතකොට සමහරට කෙනෙක් හිතන්න පුළුවන් පුතා කලින් කටපාඩම් කරලා ඒ වගේ දෙයක්. නමුත් මම ගණිත ගුරුවරයෙක් හැටියට ඇත්තටම මම පුතා හොයන් ආවේ මටත් ඕන උනේ පුතා මේ කියන්නේ ඇත්තද? පුතාට මේ කටපාඩම් දැනුමක්ද තියෙන්නේ කියලා මුලින්ම ඇවිල්ලා මම අහුවේ මේ පුතාගෙන් ප්‍රශ්න. විවිධාකාර දේවල් ඇහුවා. ආවර්තාව වගේ ප්‍රශ්න ඇහුවා, අතරින් පතරින් ප්‍රශ්න ඇහුවා, වර්ගමූල විවිධාකාර දේවල් ඇහුවා. එතකොට ඔයාලත් දන්නවා සාමාන්‍යයෙන් ගණිතය ඉගෙන ගන්න අය දන්නවා පයිතකර සම්බන්ධයෙන් ගණන් හදන 9 අවසරදී. දැන් මේ පුතා ඉන්නේ තාම 7 වසරේ තමයි ඉන්න ඕන. 0.16 2.2 7.7 6.0 අනන්ත දශමයක් මේ කවදාවත් ඉවර වෙන්නේ නැහැ. right? එතකොට මේකේ value එක ආසන්නව මෙයා කිව්වා 3.16 කියලා. නිවැරදි උත්තරේ මෙයා කිව්වා 3.16යි approximately. ඒ කියන්නේ ආසන්නව. right. බලන්න මේ දැනුම අද්විතීය දැනුමක්. එතකොට මේක ඇත්තටම මේක මේ දැනුම අවබෝධ වෙන්නේ ගණිත දැනුම, විද්‍යා දැනුම තිබෙන කෙනෙකුට. දැන් මේ මාත් එක්ක ඉන්නේ අපේ සිත පුතාගේ අම්මයි තාත්තයි. ඇත්තටම මේ අම්මයි තාත්තට කතා කරන දේවල් ගොඩක් තියෙනවා. හිත තුල කැකෑරෙන දුකක් තියෙනවා. මේ දරුවා මේ දක්ෂතා රසක් තිබෙන දරුවා අවුරුදු දෙකක් තිස්සේ ඉස්කෝලේ යන්නේ නැහැ. අපි අහලම බලමු මුලින්ම තාත්තගෙන් අහලා බලමු මේ දරුවා ගැන ඔබට මොනවද හැඟෙන්නේ? ඔබට කතා කරන අවස්ථාව. ඇත්තටම ඔබතුමාට මුලින්ම ස්තුති කරනවා මෙම වීඩියෝ එක දැකලා අපේ ගෙදරට මගේ දරුවාව හොයාගෙන ඇවිල්ලා මේ දරුවගේ දැනුම ගැන අධ්‍යයනය කරලා අපිත් එක්ක මෙහෙම වීඩියෝ එකක් කරන්න ආපු ගැන ඔබතුමාට මුලින්ම ස්තුතිවන්ත වෙනවා. ඇත්තටම මගේ පුතාගේ දැනුම කියන්නේ පුතා ටීවී එකේ යන දෙයක් දැකලත් අපෙන් අහනවා තාත්තා මේ දේ මෙහෙම වෙනවා මෙහෙම දේ වෙනවා කියලා අපිට උපකල්පනය කරනවා. එතකොට අපේ දැනුම මහත්තයා මම සාමාන්‍ය පෙළ දක්වා අධ්‍යාපනය හදාarලා තියෙනවා. මගේ දරුවට මට දෙන්න දැනුමක් නැහැ දරුවට. දරුවා විසින් මහට තමයි දැනුම
ගබඩා කරගන්න ඔව් එහෙම දත්තු දැනුමක් තියෙනවා ඔබතුමා. තියෙනවා. දැන් මගේ පුතා කියනවා කොයි වෙලාවක අද න්‍යෂ්ටිකාවි කොච්චර තිබ්බත් ලෝක බලවතුන් අතර යුද්ධයක් යන්නේ නැහැ. එහෙම යුද්ධයක් ගියොත් අපි හිතමු උපකල්පනය කරමු චීනය, රුසියාව, ඉරානය, උතුරු කොරියාව වැනි ප්‍රබල ඇමරිකාව වැනි ප්‍රබල රටවල් තවත් රටකට ප්‍රහාරයක් දියත් කරන්නේ නැහැ. මොකද තමන්ගේ රටවලත් එවැනිම දරුණුගණයේ ප්‍රහාරයක් සිදුවන බවට. ඒ දැනුම මහට ලැබුණේ මගේ දරුවගේ. මම පුදුමපත් වුණා දැන් මේ තාත්තත් එක්ක වාහනේන තුල වෙලාව තුලක් කතා කරාම තාත්තා අහපු ප්‍රශ්න වලට මම කරුණා. ඒ කියන්නේ බලනකොට තාත්තා ඒකේ දැනුම අරගෙන තියෙන්නේ පුතාගෙන්. ඒ කියන්නේ පුතාගෙන් තාත්තා දැනගත්තු ප්‍රශ්න ඒ කියන්නේ ඇත්තටම මේ දැනුම මාරයි. ඒ කියන්නේ අමුතු දැනුමක්. එහෙමයි. තාත්තා තව ඔය ටීවී එකේ යන දේවල් එක රටවල් ඔය වෙනස් වෙන ඒවා එක දුර්ලභ ගණයේ දේවල් ලැබෙන දේවල් ඒවා පවා කියනවා. දැන් මේ ජංගම දුරකථන වලින් මෙයා දැනුම ගත්තද? ඒ කියන්නේ ටච් ෆෝන් එකක් හරි මොකක් හරි තිබුණද නැත්නම් ලැප් එකකින්ද පොතකින්ද මේ දැනුම ගත්තේ කිව්වොත් තාත්තට මොකක්ද තියෙනවද? එහෙම නෑ මහත්තයා. මේ ළමයා අවුරුදු 3යි ඉස්කෝලේ ගියේ. අවුරුදු එකමාරක් දෙකක් කොවිඩ් වසංගතේ කාලේ ගෙදර හිටියා. අවුරුදු 5ේදී තමයි අපි වීඩියෝ එකක් කරලා දැන් අවුරුදු එකමාරක් වෙනවා YouTube එකට දැම්මේ. ඒකෙන් අපි අවංකව ස්තුතිවන්ත කරන්න ඕන කුරුවිට ලලිත් මහත්තයා හොටෙල් එකක අධිපති කෙනෙක්. ඒ මහත්තයා අපිට වටිනා කරන අපිට නැති අපේ ගෙදරට ඇවිල්ලා මුදලකුත් දීලා මගේ දරුවට ලැප්ටොප් පරිගණකයක් සහ වටිනා කරන පින්ටරයක් අරන් දුන්නා. නුවර මැඩම් කෙනෙකුත් ආවා. කැස්බෑවේ ඉංජිනේර මහත්තයා කෙනෙක් ආවා. එපමණයි මගේ දරුවට මේ උගත්කම දැනුම දැකලා මේ ගියවර කරපු දේන් අපිට ලැබුණේ. ළමයාට ඉස්කෝලේවක්වත් පිටරට අධ්‍යාපනයක්වත් එහෙම දෙයක් ලැබුණේ නැහැ. මහාචාර්යවරයෙක් ගෙදරට ආවා. ඒක අපි ගාව ලිඛිත සාක්ෂි තියෙනවා. ඒ මහාචාර්යවරයා ගොඩාක් ප්‍රසිද්ධ කෙනෙක්. ඒක මට කවුරු හරි ගෙදර ඇවිල්ලා පර්සනලි අහුවොත් මට කියන්න පුළුවන්. ඒක හොඳ නෑ. ඒ මහාචාර්යවරයා කිව්වා එයා ලෝකේ වටේ ගිහිල්ලා තියෙනවා කියලා. මෙවැනි අවුරුදු 9ක දරුවෙක්ට මෙවැනි හැකියාවක් ඔහු දැක්කේ ජීවිතේ පළමු වතාවට කියලා. මටත් පෙන්නුවේ මම සාක්ෂිකාරයෙක් විදිහට දැම්ම ඉන්නවා. ඇත්තටම මේ මහාචාර්යවරයාතුමා මේ ඇත්තටම මේ ප්‍රසිද්ධ කෙනෙක්. මේ තුමත් මේ මං හිතන්නේ මේ පුදුමෙන් පුදුමන පත් වෙලා තියෙන මේ වීඩියෝ එක බලුවම අපිට තේරෙනවා. එහෙමයි. මහත්තයා මේ කැම්පස් වලටත් මේ මගේ පුතාව ලෙක්චර් වලට සම්බන්ධ කරගන්නම්කෝ හදිසියේ විදේශ ගත වෙන්න වුණා. එතුමාට අපේ අවාසනාවකට අපි අවුරුදු එකමාරක් තිස්සේම අපි මේ ළමයාගේ දැනුමට හරියන තැනක් ලැබෙයි කියලා විශ්වාසයෙන් අපි ඉන්නවා. එතකොට තව දෙයක් තාත්තා දැන් තාත්තත් අම්මත් එක්ක කතා කරනවා. තව දෙයක් දැන් මේ කොවිඩ් සමයේ දැන් PH ලයින් එනවනේ ගෙදරට. PH ලයින් එනකොට මේ දරුවාගේ ඇතුළේ මේ කට්ටිය අපි ලේ චෙක් කරනකොට මේ මොකක් හරි ප්‍රශ්නයක් මොකක් හරි මේ වුණා. මොකද උනේ ප්‍රශ්නේ? මේක උනේ මහත්තයා මගේ පුතා ගිය පාසලේ කොවිඩ් වසංගත කාලේ හැම ළමයෙක්ගේම බ්ලඩ් එක අරගෙන පොඩි චෙක්අප් එකක් කළා. ඒකෙදි මගේ පුතාගේ අර හිමෝයින් මොකද්ද බ්ලඩ් වල DNA වෙනසක් තියෙනවා කියලා මගේ පුතාට කියලා තිබ්බලු. පුතා අපෙන් ඇවිල්ලා තාත්තා අම්මා මෙහෙම දෙයක් කිව්වා මට. එයාගේ අර මොකද්ද මොලේ පොඩ්ඩක් වැඩි කියලා එහෙම දෙයක් උත් කියලා තිබ්බා. ඊට පස්සේ අපේ සාමාන්‍ය ළමයෙකුට වඩා මොලේ අර ප්‍රමාණය වැඩි කියලා. මෙයා උපතින්ම මහත්තයා මෙයාගේ තියෙනවා අපේ ගාව මේ වෛද්‍ය වාර්තා උපතිනුත් මෙයාගේ ඔළුව පොඩ්ඩක් ලොකුයි කියලා අපි ක්ලිනික් දාලා තිබ්බා මිඩ්වයිෆ්ට මනින්න. මෙහෙම දෙයක් ඒ කියන්නේ පීජේ මහත්තයා කිව්වේ මට කතා කිව්වා ඔබතුමා කතා කරනකොට ඒ කියන්නේ මේ පරම්පරාවේ යම් කිසි උගතෙක් හිටියද කියලා මගේ පුතාගේ අහලා තියෙනවා. එතකොට මේ දරුවා කතා කරන විලාසය ගැන දැක්කහම මට තේරෙනවා මේ ළමයට මොකක් හරි අනිවාර්ය ලොකු විභව ශක්තියක් මේ දරුවා තුල තිබෙනවා කියලා. ඒ නිසා තමයි මම මේ දුරකථන ගෙවාගෙන මේ දරුවා හොයාගෙන ආවේ. ඉතින් මේ මොකද්ද කියන්න තියෙන්නේ මොකද්ද මේ දරුවට උනේ වීඩියෝ එකෙන් පස්සේ උනේ මොකද ඉස්කෝලයක් තාම නැහැ. මොකද්ද අපිට කතා කියන්න තියෙන්නේ? පුතාගේ ඇත්තටම වීඩියෝ එක කලින් එළියට ආපු වීඩියෝ එකට අපි ඇත්තටම පුදුම වුණා. ගොඩක් ප්‍රතිචාර තිබ්බ නැතුව නෙමෙයි. ඔව්. සමහර කමෙන්ට් වලින් ආපු ප්‍රතිචාර වලින් ඇත්තටම දරුවට පවා ඒක මානසික පොඩ්ඩක් බලපෑවා අපිට පවා. අම්මා හැටියට මට බලන්න බැරි කමෙන්ට් ඒකේ තිබ්බා. ඒකෙන් දරුවා බැලුවද ඒ කමෙන්ට්ස්? දරුවා දැක්කා.
ඉතින් මේ එයා වුණත් අර හිතේ කලකිරීමක් වගේ දෙයක් දරුවටත් ඇති වුණා. ඒ දැන් එයා නෝමල් එකේ ඉන්නවා. ඒ වුණාට අර මේ රටේ තත්ත්වය ඔකනේ ඒක තමයි ඒ කියන්නේ දෙයක් සොයා නොබලා මේ හිතුමතේ කමෝන කමෙන්ට් එකක් දානවා. අම්මේ පිටම මේ ඔබ හිතන්න දැන් මෙතන ශිෂ්‍යත්වයේ විභාගයට මහන්සි කරන හම්බල තාත්තලා දහස් ගාණක් ලක්ෂ ගාණක් ලංකාවේ ඉන්නෝනේ. ඔබ හිතන්න පාසලේ උගන්නන ටික කටපාඩම් කරවල විභාගෙදී පේපර් එක වෙලාවේදී වමාර ගන්න. ඒ දැනුම වමාර ගන්න කටපාඩම් කරපු දේ කොච්චර අමාරුද කියලා. ඒතර මේ වගේ සංකීර්ණ විෂයන් පිළිබඳව කටපාඩම් කරලවත් මම හිතන්නේ කියන්න බෑ. විශ්වවිද්‍යාල දරුවොත් දැන් කටපාඩම් කර විභාගෙ දිනන කොච්චර දේවල් අමතක වෙනවද? දරුවා ගැන දැනගන්න ඕන ඉහළ ආයතන පවා ගන්න. ඔව්. ගන්න උනට කිසිම ප්‍රතිචාරයක් ඒගොල්ලන්ගෙන් හම්බ වෙන්නේ නැහැ. තාත්තා මාස ගාණක් මම හිතන්නේ වහලකින් වැටලා හොඳේ අමාරුවක් නිසා කිසිම වැඩකට යන්න බැරි වුන නිසා ජාත්‍යන්තර පාසලකට තමයි මේ දරුවෝ ගිහින් තියෙන්නේ. පාස් ෆීස් ගෙවා ගන්න බැරුව මාස කිහිපයක් පාසල් යන්න විදියක් නැතුව දරුවෝ දෙන්නම ගෙදර. හරිම දුර්බර කතාවක් මේක ඇතුලේ තියෙන්නේ. ඒ නිසා පුළුවන් කෙනෙක් මේ වීඩියෝ බලලා මේ දරුවට උදව් කරන්න පුළුවන් නම් ඒක මාර පිනක්. මේක එක වීඩියෝ එකක් පමණයි. ඇත්තටම ඉස්සරහදී වීඩියෝ ගණනාවක් කරලා මේ දරුවගේ දැනුම ඔයාලට පෙන්වන්න අපි කැමතියි. එතකොට ඒ වගේම මට පුළුවන් ටික මම කරනවා මේ දරුවට ගණිතය 8 9 10 11 සියලුම මගේ ඔන්ලයින් ක්ලාසස් වලට මම පුතාට නොමිලේ ලබා දෙනවා. ඒ වගේම මේ දරුවගේ ඉංග්‍රීසි දැනුම විධිමත් ආකාරයට හදන්න මගේ ඉංග්‍රීසි පාඨමාලාවත් මම මේ දරුවට නොමිලේ ලබා දෙනවා මේ තාත්තේ. ඉතින් ඇත්තටම මේ දරුවගේ දක්ෂතා දැකලා යම් කෙනෙකුට හිතුනොත් මේ දරුවට උදව් කරන්න සොයාගෙන ඇවිල්ලා මේ දරුවත් එක්ක කතා බහ කරලා කරන්න පුළුවන් උදව්වක් මේ දරුවට කරන්න කියලා තමයි මම ඉල්ලා සිටින්නේ. right okay රිසිත පුතා ඔයාට මොනවද මේ ප්‍රේක්ෂකයන්ට කියන්න තියෙන්නේ? ඒ කියන්නේ ඔයාගේ අම්මට තාත්තට ආර්ථිකතින් මේ ගොඩාක් අමාරු මට්ටමක ඉන්නේ. එතකොට මොනවද ඔයා ප්‍රේක්ෂකයන් ඉල්ලන්නේ පුතේ? මම viewers ලාගෙන් ඉල්ලන්නේ ඔය මගේ IGCSE කරන්න උදව් කරලා ඔයගොල්ලන්ට ඔය යට තියෙන description එකේ නම්බර් එකක් තියෙනවා. ඒකට කෝල් කරලා ඔයගොල්ලන්ට කරන්න පුළුවන් උදව්වක් කරන්න. Okay. So then I wish you all the best. Thank you.